அதே தின பார்லிமெண்ட் தேதி பிரகாஷ கிரிமட்ட அக்ராமத்மா டேட்ட ரஜே வினுவி பலாபுரத்து பண்ணுவா எம பிரகாஷ பிலிமந்த கரு கதாநாயகத்துமாட்ட லபாதீமே அவஸ்தாவ சந்தான் கரா ஒம்பதுமா பார்லிமெண்ட்வே ரந்தி சிட்டின மெம அவஸ்தாவ இத்தாம தீரணாத்மக முகத்தம் பார்லிமெண்ட்டோட்டம் அகேம அப்பே ரட்டே ஜனதாவட்டு சா ரட்டே பாலன தந்திரே ஆண்டு கிரம வவஸ்தாவட்டது எலிசமாய் பார்லிமெண்ட்வே எசே உத்தரித்தரம் பவ ரகனீம சந்தா கட்டீதுக்கள் அவஸ்தாவல் ராசியாக பெண்ணவும் ஏனிசா பசுகேதா அததின தத்துவேட்ட தூடுதுன் ஸ்ரீலங்காவே போலீஸ் பத்திவரையா மன்னாங்கல் சதான்கான் உஷாதரன் போலீஸ் பத்தி துஹுரே எத்துமா தரமி ஆரக்ஷாபஹா ஏட்ட அதால கட்டையத்து ஹா ஜனாதிபதி வரனே பிலிமந்த பூர்ண பலயாதி பால் மெத்திவரண கொமிசமட்ட சகாயவமின் கடைதுகரமின் சிட்டியா ஸ்ரேஷ்டாதிகரணைய விசிபஸ்வினிதா ஜூலி மாசி போலீஸ் பத்திமாகே வெட தகனாங்கிரியுமே அத்துரு நியோகியாக நிகுத்கல்லா திபேன் ஏ வாகேம ஏபிலிமந்த யலி அகன்னட்ட தினே நவம்பர் மாசே எக்கொள்ளஸ் வெனிதாட நியமக்கல்லா தீனும் முழு ரட்டமாக தன்னுவா நவம்பர் மாதம் எக்கொள்ளஸ் வெனிதா விட்ட வன விட்ட ஸ்ரீலங்காவே ஜனாதிபதி வரணைய பவத்தல் மாறாய் நவ ஜனாதிபதி வரையாட்டு திருந்தின அவஸ்தாவட்ட பேமினும் எத்தைக் பொலிஷ்பதி வரையா அப்பேரட்டே மெத்திவரணிய த மெத்திவரண குமசம சமக கட்டைத்து கிரீமா ஏ வாகேமா அப்பேரட்டே ஆரக்ஷாவ பிலிமந்த பரபத்த லகுவேத பெவரியாத்தை கட்டைத்து அத்திட்ட வீமட்ட மெசே நிகமனிய கிரீம விசால ஆந்தோலனேக்கிட்ட ரட்ட பரிவர்த்தனைக்கல்லதுமே நோ பார்லிமெண்ட்டு ஏத்து ஏத்துலோ எனிசா மம சகவின் கருணு கீப்பியாக பமனாக் இதிரிப்பாத் கரணும் ஆண்டுக்கிரம வியவஸ்தாவே ஏ பிலிமந்த மூலிக வாய்த்து வாசகா நடு கணனாவன் நம்ம திபெனோ ஏ பிலிமந்த விஸ்தரைய இதிரிப்பாத் கலஹக்கி ஹன்சா கத பீமசுதா கரு கதாநாயகத்துமணி ஆண்டுக்கிரம வியவஸ்தாவே ஹத்தரவினி வகந்தி அணு சந்தபலே ஜனதா பரமஹத்தியே தத்பத்திய அங்கேக்கு எபெவின் நிதாஸ் ஹா சாதாரண மெத்திவர்ணையாக பிரவத்வீம சுந்தா மெத்திவர்ண குமிசமே அரமுனு ஆண்டுக்கிரம வார்த்தாவே எக்கசிய துண தெக்க வாகாந்திய மகின் தக்வாயத் ஸ்ரேஷ்டாதிகரணிய விஷின் எம பெத்சம பிலிமாந்த அவசாந்தீந்துவ லபாதின தெக் கிரியாத்மகவன வாரண நியோக லபாதீமே தி எம வாரண நியோக பலமும் வரட்ட மெம நடுவிபாகேட்ட கணன நடுவிபாகேட்ட கணன தெதாஸ் விஷயாத்திரே நவம்பர் வெக்கலோஸ் வெனிதா சிட்ட இதிரியட்ட கிரியாத்மக கிரியமட்ட தனட திபின தத்துவே அணுவ அர்த்த நிரூபணைய தமாய் மே கரண நிவேதனே சிரேஷ்டாதிகரணை மாகி எய்தி மெதிவர்ண குமசன் சபாவை அதஹாஸ் லமாகென நுமேத்த ஆண்டுக்கிரம வியவஸ்தாபை ஹத்தலிசிக்க தேக்க வகந்தி அட்டதி ஜனாதிபதி வரகே நிர்தேஷியாக் மத் விவஸ்தாதாயக சபாவ விசின் எவெனி வெடபலன பத்கிரிமக் அனுமத கிர அத்னம் மிச தின தாகத்திரக்கட்ட நொவடி காலையாக் அகண்டவ பொலிஸ்பதி தூரிய கட்டியிட்டு கிரிமட்ட கிசிது தனத்தை பத்கர நுகக்க கரு கதாநாயகத்து முனி மெவெனி தத்துவாக் அத்துலத்து இதிரி ஜனாதிபதி வர்ணே வத்மன் ஜனாதிபதி வரையாத அபேட்சிக்கும் பவட்ட பத்வன விட்ட வெடபலன பொலிஸ்பதி வரையா அவதானன் சககத்த தத்துவேகட்ட பத்வெனும்
ඒ වගේ මම සඳහන් කරන්න කැමති. ඔව් ඉතින් ජනාධිපතිතුමානේ පත් කරන්න වෙන්නේ. ඔයලා කියන කතාවට මම පිළිතුරු මේක දෙන්නේ. මේගොල්ලන් කිව්වේ මේගොල්ලන් මෙතෙක් කිව්වේ ඊයේ වෙනකන් ජනාධිපතිවරයා ජනාධිපතිවරයා මීළඟ වැඩ බලන එක්කෙනත් පත් කරන්නේ. නැත්නම් ඔහෙ පත් කරන්නේ කතානායක පත් කරනවයි. පත් කරන්න තමයි මම කතානායකතුමාටත් මේ කියන්නේ. ඔබතුමා අතේ තිබෙන බලතල මුළු මහත් පාර්ලිමේන්තුවට මම ඉතින් හරව් ෆකේ මහත්තයාගේ නඩු කතා කරන හැටි හොඳින් දන්න කෙනෙක්. ඉතින් ඒක ගැන මම ඔබතුමාට මීට වඩා කියන්නේ නැහැ. ඒක අපි පස්සේ කතා කරමු. We'll argue that matter later if you all want to argue. We'll argue this matter even whole of next week. We are ready. නමුත් මං කියන්නේ කතානායකතුමනි. අද දින උදේ ප්‍රවෘත්ති වලින් ජනාධිපති මැතිවරණ කොමිසම ජනාධිපති වරණය ප්‍රකාශයට පත් කළ තිබෙනවා. නාම යෝජනා කැඳවන දිනය, ඡන්දය පවත්වන දිනය සැප්තැම්බර් මාසය දක්වා ඉතා පැහැදිලිව පත් කර තිබෙනවා. එවැනි තත්ත්වයක් තුළ ආණ්ඩුක්‍රම සභාවේ අනුමැතියක් ලැබීමෙන් පසු ආණ්ඩුක්‍රම ප්‍රස්තාවේ 41 ව්‍යවස්ථාව යටතේ ජනාධිපතිවරයා විසින් පොලිස් ප්‍රතිවරයා පත් කරනු ලැබේ. පාර්ලිමේන්තු මන්ත්‍රීන්ගේ බහුතරයකගේ සහයෝගය ලබා ගනිමින් දූරයේ සිටින පොලිස් ප්‍රතිවරයා තනතුරෙන් ඉවත් කිරීම සඳහා පාර්ලිමේන්තුවට යෝජනාවක් ඉදිරිපත් කිරීමෙන් අනතුරුව තමයි නීත්‍යානුකූල ඉවත් කිරීමේ බලය තියෙන්නේ. මේ බව ඊයේ දරු සභානායකතුමා පෙන්වුවා. වැඩ බලන පොලිස් ප්‍රතිවරයාට පත් කිරීම සඳහා ජනාධිපති වරයාට පවතින නීතිය තුළ ප්‍රතිපාදන නොමැත. බැවින් ජනාධිපතිවරයා විසින් මගේ මිත්‍ර කිරියල්ල මන්ත්‍රීතුමා ඒ පැත්තේ ඉන්නකොට එකයි මේ පැත්තේ ඉන්නකොට එකයි ප්‍රතිපාදන නොමැති බැවින් ජනාධිපතිවරයා විසින් වැඩ බලන පොලිස්පතිවරයා ලෙස වෙන් නායකු පත් කරනු ඇතයි ශ්‍රේෂ්ඨාධිකරණයට අපේක්ෂා කළ නොහැකි. මේ තත්ත්වය තුළ තුන කියවා බලන්න පොලිස් ආඥා පනත මුල සිටාකට කියවීමේ මම කාලය ගන්නෙ නෑ. මම සමාගත කරනවා පොලිස් ආඥා පනත. අපි මේක දන්නේ නැත්නම් ගිහිල්ලා කියවන්න ගිය වාරෙත් මේ ප්‍රශ්නෙකට මුහුණ දුන්නා කලින් පොලිස්පතිවරයෙක් සම්බන්ධවත්. ඒ නිසා පොලිස්පතිවරයෙක්ට එහෙම හදිසියේ කණෙන් අල්ල දුට්ට දාන්න බෑ. එහෙම හිතන් ඉන්න ඇති. ඒ නමුත් එහෙම දුට්ට දාන්න බෑ. ශ්‍රේෂ්ඨාධිකරණය අනුගමනය කළ යුත්තේ පවතින නීතියයි. ඒ නිසා පොලිස් ආඥා පනත මගින් එකී පොලිස් ආඥා පනතේ විධි විධාන පරිපාලන කිරීම පොලිස් වෙත පවරා ඇත. පොලිස්පතිවරයාට තම ධූරයේ රාජකාරී කිරීම තහනම් කිරීම සඳහා නීතිමය ප්‍රතිපාදන නොමැත. එබැවින් පොලිස්පතිවරයා විසින් සිය ධූරෙහි සිදුකරන ලබන රාජකාරී කටයුතු වැළැක්වීමට ජනාධිපතිවරයාට මෙලෙස වැඩබලන පත්වීමක්ද කළ නොහැකි. තවමත් පොලිස්පති ධූරය දරන්නේ හිටපු පොලිස්පති ධූරය හිස් වෙලා නැහැ. නොයෙක් දේවල් අර්ථ නිරූපණය කරනවා. ඒ වගේම පොලිස්පතිවරයා පත් කරන ලැබූ ව්‍යවස්ථාදායක සභාව එම තීරණය කළ ආකාරය ගැන නොයෙක් වාදයන් කරුණු ඉදිරිපත් කරනවා. නමුත් ගරු කතානායකතුමනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථ සභාව තියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථ සභාව පාර්ලිමේන්තුව යටතේ පාර්ලිමේන්තුවේ සමගාමීව තිබෙන ව්‍යවස්ථාදායකයා. එය පාර්ලිමේන්තුවේ දිගුවක් වන අතර පාර්ලිමේන්තුවේ බලාපොරොත්තු වෙන ආකාරයේ යටත් ආකාරයේ හැසිරීමට මුළු මහත් පාර්ලිමේන්තුව එසේනම් මැදිහත් විය යුතුයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ ඕනෑම තීරණයක් ව්‍යවස්ථාදායකයේ තීරණයක් බවට පත්වෙන්නේ ඒ නිසයි. එය පාර්ලිමේන්තුවේ කැමැත්ත ප්‍රකාශ කිරීමක්. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ තීරණ පාර්ලිමේන්තු පාලනයට පමණක් යටත් වේ. පාර්ලිමේන්තු හැර වෙන කිසිම ආයතනයකට ආණ්ඩුක්‍රම සභාවේ ක්‍රියාදාමයන් හා
තීරණ සම්බන්ධයෙන් කිසි ආකාරයකින් හෝ ප්‍රශ්න කළ නොහැකි. ගරු කථානායකතුමනි, නොයෙක් අය අර්ථ නිරූපණය කර සංඛ්‍යා එකතුව අඩු කිරීම වැඩි කිරීම ගැන මම මේ ගැන කතා කරේ නැහැ. ඒ කාලෙත් කතා කරේ නැහැ. ව්‍යවස්ථාදායක සභාවේ අභ්‍යන්තර තීරණයන් එලෙස බාහිරව කතා නොකරන බවටත් අපි එහි සභිකයන් හැටියට පැහැදිලි තීරණයක හිටියා. විපක්ෂ නායකතුමාත් හිටියා, මමත් හිටියා. ගරු කථානායකතුමා තමයි එහි සභාපති, නිල බලයෙන් සභාපති. අපේ අනික් සභිකයන්ගේ නම් ප්‍රකාශයට පත් වෙලා තිබෙනවා. ඒ නිසා ඒ ගත්තා වූ තීරණය වෙනස් ආකාරයකට පත්කිරීම සඳහා ශ්‍රී ලංකාව තුළ කථානායකවරයා, අග්‍රාමාත්‍යවරයා, විපක්ෂ නායකවරයා, පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 4 දෙනෙක්, විශේෂඥයන් 3 දෙනෙකු, සමන්විත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවට පාර්ලිමේන්තු විසින්ම තහවුරු කිරීමේ බලය පවරා දී ඇත. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සභාව සතු අනුමත කිරීමේ බලය ව්‍යවස්ථාදායක කාර්යයක් වන බැවින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ කටයුතු අධිකරණයෙන් විමසා බැලිය නොහැක. පාර්ලිමේන්තු උත්තරේතරයි ව්‍යවස්ථාදායක සභාවේ බලය යලිත්මා කියනම අධිකරණයකින් විමසා බැලිය නොහැකි. එබැවින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ කටයුතු සම්බන්ධයෙන් සොයා බැලීමට හෝ නියෝග කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණයට බලයක් නොමැති. එබැවින් වාරණ නියෝගය නීතියෙන් වලංගු නොවේ. ගරු කථානායකතුමනි, ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව රැස්ුණාම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ගන්න තීරණ බොහෝ විට එක සම්පූර්ණ එකඟතාවය තියෙනවා. අපේ අනිත් සභික මන්ත්‍රීතුමා ඉන්නවා, මම අංගම් කියන්නේ නැහැ. ගරු නිමල් සිරිපාල සිල්ලා අමාත්‍යතුමා ජනාධිපති තුමාට පත් කළ හැකි නියෝජිතය ලෙස ඉන්නවා. ඒ වගේම අපේ සාගර කාර්ය වසම් මැතිතුමා අග්‍රාමාත්‍යවරයාගේ නියෝජිතය හැටියට ඉන්නවා. අපේ විපක්ෂ නායකතුමාගේ නියෝජිත ලෙස ගරු කබීර් හෂීම් මැතිතුමා ඉන්නවා. මේ අය සියලු දෙනා අත්දැකීම් සහිත විවිධ අරමුදකාරී අවස්ථාවලට මුහුණ දුන්නු ක්‍රියා දහමයට නිරත වුණු අය. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ යළිත් සඳහන් කරන කැමැති 4 වගන්තිය යටතේ පාර්ලිමේන්තුවට අයත් වරප්‍රසාද බලතල මුක්තිය පිළිබඳ තීරණ බලය හැරුණුකොට පාර්ලිමේන්තුව විසින් අධිකරණ බලය අධිකරණය හරහා ක්‍රියාත්මක කරනු ලබන අතර එහිදී ජනතාවගේ අධිකරණ බලය පාර්ලිමේන්තුව විසින් සකස් කරන නීති අනුව ක්‍රියාත්මක කළ හැකිය. එබැවින් පාර්ලිමේන්තුවේ නිර්මාණයක් වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව ශ්‍රේෂ්ඨ අධිකරණයේ බලතලවලට අධිකරණ බලයක් නොමැත. එබැවින් වත්මන් පොලිස්පතිවරයාගේ පත්කිරීමට ලබා දුන් අනුමැතිය සම්බන්ධයෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව ගත් තීරණය ශ්‍රේෂ්ඨ අධිකරණයට ආපසු හැරවිය නොහැකි අතර ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ තීන්දුව ක්‍රියාත්මක විය යුතුයයි මම ගරු කථානායකතුමාට යළිත් මේ ප්‍රකාශයේදී සඳහන් කරන්නට කැමතියි. එවැන එසේ නොවත්නම් ව්‍යවස්ථාදායක බලයේ උපරිමය පාවිච්චි කිරීමේ පාර්ලිමේන්තුවේ යටත්ව තිබෙන ව්‍යවස්ථාදායක සභාව බල ශූන්‍ය ආයතනයක් බවට අපි විසින්ම පත් කරනු ඇති. ජනාධිපතිතුමාට නිර්දේශ කරන්නේ අපයි ව්‍යවස්ථාදායක සභාවයි. ඔබතුමාගේ ප්‍රධානත්වයෙන් ඔබතුමා එසේ ප්‍රධානත්වය දරන්නේ පාර්ලිමේන්තුවේ ප්‍රධානියා නිසායි. ඒ නිර්දේශයන් තෝරා ගැනීම ගැන ජනාධිපතිතුමාගේ විමසීමේ පිළිබඳ තෝරා ගැනීම නිර්දේශ කරන්නේ ප්‍රස්තදායක සභාවයි. ඒ ගන්න තීරණය ඔබතුමාගේ නිවේදනය දැන්වීම ජනාධිපතිතුමා වෙත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව ව්‍යවස්ථාදායක සභාවේ අනුගමනය කරන පරිදි දැන්වීම ගරු කථානායකතුමාගේ බලයයි වගකීමයි.
ඒ පමණයි ඔබතුමා කර තිබෙන. ඒ ගැන විවිධ අර්ථ නිරූපණය දීමට මා හිතන්නේ අපි පාර්ලිමේන්තුවත් ව්‍යවස්ථාදායක සභාවත් අපේ රාජ්‍යයේ ප්‍රධාන නිලතල හැල්ලුවට ලක් කිරීමේ භයානක උත්සාහයක සමහර දේශපාලඥයන් යෙදිලා තිබෙනවා. එයින් වැළකින ලෙස ඒ දේශපාලඥයන් විහිළුවට බාරගන්න උත්සාහ දරන මෙය විහිළුවට අපන් ලක් නොකර ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ උත්තරීතර නියෝගයන් ලබා දී තිබෙන ගරු කථානායකවරුන් අතර දිවංගත අනුර බණ්ඩාරනායක මැතිතුමාද ඉතා පැහැදිලිව පාර්ලිමේන්තුව අධිකරණයේ ඇඟිලි ගැසීම් වලට තර්ජනයට ලක් වෙන අවස්ථාවේ පාර්ලිමේන්තුවේ උත්තරීතර බව ප්‍රකාශයට පත් කළ අවස්ථාව ඔබතුමාටත් මටත් සිහිපත් වෙනවා. ඒ වගේම අපේ චමල් රාජපක්ෂ මැතිතුමා ඒ තීන්දුව යලිත්ගෙන තව වාරයක් ප්‍රකාශයට පත් කර තිබුණා. ඒ නිසා අපි උත්තරීතරව පාර්ලිමේන්තුවක් හැටියට ඉටිකල යුතු කාර්ය ක්‍රියාත්මක කිරීමට කටයුතු කරමු. ඒ වගේම ගරු කථානායකතුමනි, හතරා ව්‍යවස්ථාව යටතේ රටේ ආරක්ෂා පිළිබඳ වගකීම ජනාධිපතිතුමාට සතු වෙනවා. පොලිස්පතිවරයා, පොලිසිය, යුද හමුදා බලයනිවලට සමාන හමුදා, ඒ කියන්නේ විශේෂ කාර්ය බලකාය, බුද්ධි අංශවල අනදෙන නිලධාරියාද වනවා. මෙම අතුරු තහනම් නියෝගයේ මගින් ජනාධිපතිවරයා වෙත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ හතරා වගන්තිය මගින් පැවරී ඇති රාජකාරුකාරී කටයුතු ඉටු කිරීමට බාධා පමුණුවනු. ඒ අපිත් හොඳින් ගැඹුරෙන් තේරුම් ගත යුතුයි. එම වාරණ නියෝගයේ කිසිදු නෛතික පදනමක් දක්වා නොමැති අතර එබැවින් කිසිදු නීතිමය පද නැතිමින් තොරව හුදෙක්ම නීති විරෝධී යයි පෙනෙන එවැනි වාරණ නියෝගයන් පිළිගැනීමට පාර්ලිමේන්තුවට හැකියාවක් නොමැතිය. අවසාන වශයෙන් උනන්දුවක් දක්වන දේශපාලන පක්ෂ විසින් ගොනු කරන ලද ඇතැම් මූලික අයිතිවාසිකම් පෙත්සම් කිහිපයද මූලික අදියරේදී මෙම වාරණ නියෝගය ලබා දී ඇත. එවැනි තත්ත්වයක් තුළ නුදුරු අනාගතයේදී ජනාධිපතිවරණය පැවැත්වීමට නියමිත බව දැන දැනත් අවශ්‍ය සියලු පක්ෂ නියෝජනය කිරීමට අවස්ථාවක්වත් ලබා දීමක් සිදු වුණේ නැත. මං යලිත් සිහිපත් කරන්නේ නිසයි එවැනි තීන්දු පිළි නොගන්නා බව, ඒට වඩා පාර්ලිමේන්තුව උත්තරීතර බවත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව කටයුතු කිරීම පිළිබඳ ඔබතුමා මෙම ගරු සභාවේ හිටපු කථානායක තුමෙක් වන අනුර බණ්ඩාරනායක මැතිතුමා දුන් තීන්දුවේ අවසානය වන්නේ මේ සභාවේ කථානායකවරයා වශයෙන් මා වෙත පැවරී ඇති බලතල ප්‍රකාරව පැහැදිලිවම මෙම ප්‍රකාශය මා සිදු කරනවා කියලා ඒ ශ්‍රේෂ්ඨාධිකරණ තීරණයට ඉහලින් පාර්ලිමේන්තුවේ උත්තරීතර බව ආරක්ෂා කරා. ඒ ආකාරයෙන් කටයුතු කරන්න කලින්ද සඳහන් කළ පරිදි සභානායකතුමා දියේ දිනේදී සඳහන් කළ පරිදි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ හතරෑ වගන්තිය යටතේ අපිට තිබෙන බලය අපි ආරක්ෂා කර ගැනීම සඳහා මුළු ආණ්ඩුවම ඒ වාගේම පාර්ලිමේන්තුවේ ආණ්ඩුව හා විපක්ෂයම කටයුතු කළ යුතුයි. පාර්ලිමේන්තුවේ ඛේද වාචකයකට පරිවර්තනය කිරීමෙන් තාවකාලික සන්තුෂ්ටියෙන් ගිනිදැල් අවසන්නට බලාපොරොත්තු වෙන තාවකාලික සන්තුෂ්ටිය ලබන්න බලාපොරොත්තු වෙන අය එහි ඉටු කරන බරපතල හා අනතුරුදායක ක්‍රියාවලිය මා ඔබට යලිත් සිහිපත් කරන්නේ ඔබතුමාට කථානායකවරතුමා හැටියට මේ සියලු ඔබතුමා දුන්නු තීරණය හාස්‍යයට ලක් කළා දෙනවා. ඔබතුමා දුන්නු තීරණය ප්‍රශ්නයට පමණක් නොවේ හාස්‍යයට ලක් කළා දෙනවා. ඔබතුමා පොලිස්පතිවරයා පිළිබඳ ව්‍යවස්ථාදායක සභාව දුන් තීරණය
හාස්‍යයට ලක් කරමින් ඔබතුමා යවන ලද ලිපිය තීරණය පරිදි යවන ලද ලිපිය ජනාධිපතිවරයාට හාස්‍යයට ලක් කරන පිරිස් බවට මේ අය පත් වෙලා තියෙනවා. ඒ ගැන කනගාටුයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේම ව්‍යවස්ථා 10කේ සභාව එක ප්‍රධාන කොටසක්. ඒ ඇති කරෙත් ඒ පත් කරෙත් ඒ සඳහා බලතල පැවරුවත් මේ පාර්ලිමේන්තුවයි. ඔබතුමාගේ ප්‍රධානත්වයෙන් රැස් වෙන ව්‍යවස්ථාදායක සභාවට එලෙස කටයුතු කරන්නට ඉඩකඩක් සිරීම සඳහා මේ ක්‍රියාමාර්ගවලට අවතීර්ණ වීම භයානක තත්ත්වයක්. ඒ නිසා ගරු කතානායකතුමනි, මැතිවරණ කොමිසමට අද දින පෙරවරුවේ ජනාධිපති වරණය 2024 මැතිවරණය සම්බන්ධයෙන් කැසට් පත්‍රයක් නිකුත් කර තිබෙනවා. අප පොලිස්පති සම්බන්ධව සුප්‍රීම් මුසාවය ශ්‍රේෂ්ඨ අධිකරණයේ නොවැම්බර් 11 වෙනිදා දක්වා වැඩ අත්හිටුව ඇති නියෝගය බලරහිත කළ යුතුයයි ගරු කතානායකතුමා හා නැවතත් මේ උත්තරීතර පාර්ලිමේන්තුව වෙත මෙම කරුණ සිහිපත් කරමින් ගරු කතානායකතුමාට මේ පිළිබඳ ඒ වාගේම හැකික්මණින් මැදිහත් වෙන ලෙස අපි යලිත් ඔබතුමාට දන්වා සිටිනවා. ස්තුතියි.